ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ස්ටඩි හෝල් YouTube channel එකට. ඉතින් අදත් අපි ඔයගලන්ට pandas library එකට දාලා වීඩියෝ series එකේ ඊළඟ වීඩියෝ එක අරගෙන එන්නේ. අද අපි කතා කරන්න දැස්ති වෙන්නේ අපිට data set එකක් හම්බුනාම ඒකේ යම් දේවල් group කරගන්න ඕන වුණොත් අපි පාවිච්චි කරන්නේ මොන method එකද කියන එක ගැන. ඉතින් අපි ඒකට use කරන්නේ group by method එක. අදත් අපි ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ ලෙසන් එක කතා කරන්නේ ඇත්තටම Google Colabs ප්ලට්ෆෝර්ම් එක පාවිච්චි කරලා. ඉතින් මේකට මම මගේ data set එක වෙන weather by cities data set එක import කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතනින් ඒ ෆයිල් එක import කරගන්න පුළුවන්. මෙතනින් මම path එක copy කරගෙන තියාගන්නවා. ඒ වගේම ස්තුති කරන්න ඕනේ මම මේ data sets අරගත්තේ දව් පටෙල් සර්ගේ data sets වලින්. ඉතින් ඒ සර්ටත් ස්තුති කරගෙන මම අපි මේක ඉස්සරහට කරගෙන යනවා. හරි. අපි මුලින්ම අපේ සුපුරුදු පරිදි pandas spd data set එක import කරගන්න ඕනේ. මම මගේ data frame එක create කරගන්නා pd.read csv මගේ පාත් එක මම මෙතනට දෙනවා. ඊට පස්සේ මම මගේ data frame එක print කරගෙන බලන්නම්. අපි බලමු අපේ data frame එක කොයි වගේද කියලා. අද අපිට කරන්න තියෙන data frame එක මෙන්න මේක. එතකොට මේකේ cities කීපයක් තියෙනවා. නිව් යෝර්ක්, මුම්බයි, පැරිස්. එතකොට මට උවමනා වෙනවා මේ data set එකේ maximum temperature එක මොකක්ද කියලා හොයන්න මේ cities තුනේ වෙන වෙනම. එතකොට අපි හිතමුකෝ මට මේකේ ඕනේ වෙන වෙනම නිව් යෝර්ක් සිටි එකේ, මුම්බයි වල, පැරිස් වල වෙන වෙනම wind speed එකේ average එක මොකක්ද? මෙන්න මේ වගේ අපිට මේ cities වලට අනුකූලව වෙන් කරලා මට විවිධ දේවල් හොයාගන්න උවමනාවක් එනවා. අන්න ඒකට අපිට මේ group by කියන method එක use කරන්න පුළුවන්. ඒ නිසා මම මේකේ තියෙන data මම group කරගන්නවා. මම හිතනවා මම මේකට පාවිච්චි කරනවා. අපි හිතමු මම group කරන හින්දා g කියලා object එකක් හදාගන්නම්. group df.groupby මොකක් ඇසුරෙන්ද group කරන්න ඕනේ මම මේ df කියන table එකේ තියෙන කට්ටියව group by කියන method එක use කරලා group කරන්න ඕනේ කවුරු ඇසුරින්ද? මට cities ඇසුරින් cities පාවිච්චි කරලා cities වලට අනුකූලව තමයි group කරන්න ඕනේ. ඒ නිසා ඔයාලා මෙතනට මේ ඔයාලා group කරන එකට අදාළව ඒ group වෙන්න ඕනේ කව පාවිච්චි කරලාද කියන එක මෙතනට දෙන්න. ඊට පස්සේ අපි බලමු මගේ g කියන object එක create කරලා. එතකොට මෙතනට ඔයාලට ඒක create වුණා කියලා මේ වගේ පෙන්නනවා. මෙතනින් අලුත් code line එකක් කරගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට මේක සම්පූර්ණයෙන්ම city එක සහ ඊට අදාළ ඒ city එකට අදාළ data frame එක වෙන වෙනම print කරගන්න අපිට for loop එකක් ගහන්න පුළුවන්. එහෙනම් මම for loop එකක් use කරලා for city හරිද? data city එකට අදාළ data in කාගේද g කියන group එකේ හරිද? g කියලා හදාගත්ත ඔබ්ජෙක්ට් එක ඇතුලේ තියෙන data වලින් මට city එකේ නම සහ ඒ city එකට අදාළ data ටික වෙන වෙනම ඔය variables දෙකට අරගෙන දෙන්න ඕනේ. ඊට පස්සේ මට මේ print කරන්න ඕනේ. මට print කරගන්න ඕනේ ඒ අදාළ city එක මුලින්ම. එහෙනම් ඒකට මම variable එකක් හදාගන්නවා city. එයාගේ city එක හරි. ඊට පස්සේ ආයෙ මට පොඩි line එකක් අපි space එකක් තියාගමු. /n එකක් ගහලා new line එකක් හදාගන්නවා. ඒ කියන්නේ පොඩ space එකක් හදාගන්න. new line එකක් ගහලා print හරි data හරි. අපි බලමු දැන් මේක run කරලා. මම මෙතනින් for loop එකක් හදාගත්තා. ඒ for loop එක run කරලා අපි වෙන වෙනම අපිට කලින් තිබුණු data frame එක එන විදිය බලමු. මේ බලන්නකෝ.
ඔයාලට මෙතන මේ ස්පේස් එකක් පේන්නේ මේ නිව් ලයින් එකක් වැදලා තියෙන හින්දා නැත්තම් මේ මුම්බයි මෙන්න මේ නිව්යෝක් කියන එක මේ data frame එක ළඟින්ම තියෙන්නේ. ඒක අපි අර new line print මෙන්න මේ line එකේ හින්දා තමයි මෙතන space එකක් ඇවිල්ලා තියෙන්නේ. හරි. එතකොට මේ තියෙන්නේ මුම්බයි වලට අදාළව තියෙන data ටික වෙන වෙනම retrieve වෙලා මේ තියෙන්නේ නිව්යෝක් වලට අදාළ data ටික වෙනමම ඇවිල්ලා. පැරිස් වලට අදාළ data ටික වෙනමම ඇවිල්ලා. කලින් තිබුණේ ඔක්කොම එකට දැන් වෙලා තියෙන්නේ ඒවා වෙන වෙනම ස්ප්ලිට් වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. දැන් මට ඕන කියලා හිතන්න ඔගොල්ලෝ දන්නවා මේ වගේම group by method එක පාවිච්චි කරනවා අපි SQL වලත්. ඒක select star from මොකක්ද data set එක ඊට පස්සේ group by කරන්න city එකට අනුකූලව ඔන්න ඔක් ගහන්න පුළුවන්. හරි. දැන් මට ඕන කියලා හිතමුකෝ මෙතන තියෙන groups තුනේ එක group එකක් විතරක් බලන්න. ඒකට මට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ method එක g.get group හරිද මුම්බයි හරි මුම්බයි කියන group එක මට අරගෙන දැන් බලන්න ඕනේ. එතකොට මෙතනින් ඔයගොල්ලන්ට මුම්බයි බලන්න පුළුවන්. අපි හිතමුකෝ පැරිස් බලන්න ඕනේ කියලා. එහෙනම් get group පැරිස්. එතකොට ඔයාලට පැරිස් එක මෙතනින් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. අපි නිකමට හිතමු දැන් මට ඕනේ මේ group වල තියෙන හැමෝගෙම වැඩිමගේ ඒ කියන්නේ maximums මොනවද කියලා වෙන වෙනම ගන්න. එහෙනම් g කියන object එකේ තියෙන maximum values ටික මට අරගෙන පෙන්නන්න. group වෙලා තියෙන කට්ටියගේ maximums ටික. එතකොට ඔයාලට මේ විදිහේ table එකක් බලා ගන්න පුළුවන්. city එක මුම්බයි, නිව්යෝක්, පැරිස් කියලා වෙන් වෙලා ඇවිල්ලා තිනවා. ඒකට දාලා temperature value එකේ maximum සහ wind speed එකේ maximum. මෙතන හැබැයි පොඩි අඩුපාඩුවක් තියෙනවා. මෙතන මේ date එක අදාළ වෙන්නේ මේ temperature එකට තියෙන date එකට. හැබැයි මේ wind speed එක තිබිලා තියෙන වෙන දවසක. හැබැයි අපිට මෙතනින් ඒගොල්ලෝ පෙන්නන්නේ මේ එක එක column එකට දාලව temperature එකේ maximum value එක මුම්බයි වල තිබිච්ච wind speed එකේ maximum value එක වෙන වෙනම පෙන්නන්නේ. මේ බලන්නකෝ. දැන් අපිට පේනවා මෙතන මුම්බයි කියන කෙනාගේ 17.4 තමයි ටෙම්පරේචර් එක 92ක් වෙලා තියෙන්නේ. ඒක තමයි මැක්සිමම් ටෙම්පරේචර් එක. හැබැයි මැක්සිමම් වින්ඩ් ස්පීඩ් එක තිබිලා තියෙන්නේ වෙන දවසක. හැබැයි ඒගොල්ලෝ මැක්සිමම් වැලියු එක කියලා 92 සහ 15 කියන දෙන්නව විතරයි මුම්බයි වලින් සිලෙක්ට් කරලා අරගෙන තියෙන්නේ. එතකොට අපිට ඒකේ ඩේට් එක මාරු වෙනවා. අපිට මෙතන ඩේට් එක වැදගත් නැත්නම් මේක ඩ්‍රොප් කරලා දාලා අපිට මැක්සිමම් වැලියුස් දෙක විතරක් අරගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේකේ මීන් වැලියු එක මීඩියන් වැලියු එක වගේ දේවලුත් හොයන්න පුළුවන්. අපි ඒකත් බලමු. අපි බලමු මීන් එක g.mean. දැන් මේක නම් සාමාන්‍යයෙන් පොඩ්ඩක් වැදගත්. මොකද අපිට මීන් වැලියු එකක් උමනා වෙනවා ඇවරේජ් එකක්. ඒකට ටෙම්පරේචර් එකේ තියෙන ඇවරේජ් එක මුම්බයි වල සහ වින්ඩ් ස්පීඩ් ඇවරේජ් එක මොකක්ද? ඊට පස්සේ නිව්යෝක් සිටි එකේ තිබිලා තිබ්බ ටෙම්පරේචර් එක මීන් ටෙම්පරේචර් එක මොකද්ද? මීන් වින්ඩ් ස්පීඩ් එක මොකද්ද? එතකොට මේ දේ නම් පොඩ්ඩක් වැදගත් වෙනවා. ඊට පස්සේ අපිට මිනිමම් එක බලන්නත් පුළුවන් අර කලින් විදියටම g.min වලින් මෙහෙම ඔය විදියට එතකොට මෙතන මිනිමම් වැලියුස් ටික පෙන්නනවා. ඔයාලට ඕන නම් ඩිස්ක්‍රයිබ් කරලා ඔක්කොම දේවල් ටික බලා ගන්නත් පුළුවන්. g.describe එතකොට ඩිස්ක්‍රිප්ෂන් එකක් හම්බ වෙනවා සේරගේම. මීන් එක, මීඩියන් එක, කෝටයිල්ස් මොනවද, මැක්සිමම් වැලියු එක, කවුන්ට් එක, මෙන්න මේ වගේ ඔක්කොම ටික හම්බ වෙනවා. එතකොට මුම්බයි කියන සිටි එකේ කවුන්ට් එක කීයක් තිබ්බද? මීන් වැලියු එක මොකක්ද? ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක මොකක්ද? මිනිමම් ඊට පස්සේ 25th quartile එක, 50th quartile එක, 75th quartile එක, maximum value එක, count මෙන්න මේ විදියට වෙන වෙනම ඔයගොල්ලන්ට ලැබෙනවා. හරිද? මේ තියෙන temperature එකට අදාළ ඒව ටික, මේ තියෙන wind speed එකට අදාළ ඒව ටික. එතකොට describe එකෙන් ඔයගොල්ලන්ට ඒ විදියට ගන්නත් පුළුවන්. size එක විතරක් ගන්න ඕන නම් g.size function එක use කරන්න පුළුවන්. හරි. එතකොට size එක මොකක්ද කියන එක එනවා. මේ විදියට
කොච්චරක් data තිබ්බද කියන එක මෙතනින් ඔයාලට හොයාගන්න පුළුවන්. ඔයාලට count එක බලන්න ඕන නම් g.count එකෙන් count එක බලන්නත් පුළුවන්. කීයද එක එක column එකට දාලා values තියෙන්නේ. එතකොට මෙයාගේ values කීයක් තිබ්බද මෙයාගේ values කීයක් තිබ්බද මෙයාගේ ඒ විදියට. අපිට ඕන නම් මේක ඇවිල්ලා තියෙන values ටික plot කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඒකට අපි matplotlib එක පාවිච්චි කරමු. එහෙනම් percentage mark matplotlib inline magic එක තමයි අපි පාවිච්චි කරන්නේ. හරි. g.plot එක ගන්න පුළුවන් plot කියන එකෙන්. එතකොට ඔයාලට separate වෙලා මේ විදියට මුම්බයි, නිව්යෝර්ක්, පැරිස් වලට අදාළව මේ විදියට plots තුනක් හම්බ වෙනවා. මේකට ඔයගොල්ලන්ට titles දාලා හදාගන්න පුළුවන්. මෙහෙමත් ගන්න පුළුවන් කියන එක තමයි මම මේ පැහැදිලි කරේ. හොඳයි. එහෙනම් ඔයාලට මම අද group by method එක තමයි පැහැදිලි කිරීමක් කරේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අදට අපි මේ වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ගිහින් එන්නම් කට්ටියටම සුබ දවසක්.